Singapore is here in our southern Pilgana, the Ape channel, like awareness video series Rakmano, Visheshem, Asabi, Sitrapati, a phone bar, and Evaki, they were at awareness video Kakana. In the EMAKE Facebook game, America Udahatai Palahata Yanakota, Madi Vedi Chatura Alviske a post at Mamadeka. Ake Hukinoa, Aundu da Hataka Pirimidarwe, Ohoke girlfriend game, Ayata Urdu Dahase. Hardwa killala thing on the phone again. I am a day dunne nati hinda, who see the vihanikar again a kela. It has a video ake again a katakarna. Ake may they lanka sit down there. Ava game, India sit down there. How do da hataraka again the way? When a putgale kicker tibetra sambanda tavia again. It may sit in the katakar and the mulika hate with a mind. It may online classes may corona prashna hinda hamoma that online classes full at an end in a time. Online classes harhana hamadak mekanagarne. It may online classes base kargan at a mind. May sit in the siddhavela tine. It is online classes natta online teaching may hamadak manivare siddhavendoni. Have I made video cap a katakar and may sit in the katakar at a passe. Parents lah dia, nanti demaupio hati itu. Monologi dewal keranda orang ini dekini kata mai. Ini mereka awareness video kak. Sastratma kata keramu muka demi sidin dekak. Ita pasti sidin ini orang dek muka dekila. www.singapawla.com haraha kalau tu nombor ni, jadi dah nampak pulang. Ewak yang apa Singapawla, samada mana jalan dekat tu nampak pulang. Hari, mami, palem ni kata awak kata kalah inna. Ini mereka catur alvis mahatya ke Facebook fan page je, tamai mami ede dekke. Ini samaan ni, okey, udah muka kari program mereka tiennah. Patra kiri, ni ke patra ni tiennah news tiga api tak kira lah dene kan. Ini an ek ini tamai okey kadaya kiri nama. Aur tu dah hatak pirimi darwe. Okey, girlfriend ni illallah tiennah hadwa. Ini eh hadu ayat dunia nih kehilat, tamai, oh siye dewi hani kerjanya tiye nih kehilat. Ini online classes me smartphone kini kadewi nih kita sekolah lamanya tera, tam pasal lamanya tera, saman nih dek, ini terhitu. Ini ego langge me sekolah syllabus me hamad dek ma kawal kerana class segi me hamad dek ma kawal kerana smartphone nih kaharaha tamai hamad nata me zoom classes an eh dewal haraha tamai. Ini an eh hitu hindat tamai me pirimidar wadat, pauli lamai tuh dene. Mee pirimidar wadah awal tu dah hatai. Mee pirimidar wadah amai datai smartphone ni ka keran di lah tiennah. Ini mee smartphone ni ka haraha zoom classes mee hamad yak mak kerla tiennah. Anna ehemak kera wagai mee oh muhun potatat gihila tiennah. Muhun poting ikat gan lah mee ko hambela tiennah. Eh dar wadah awal tu dah sah matam mee nam gam kian ne kisi mee ona kamak neh. Mee kelangka isi dona sidiak pitera kian ne hiteti agan de. Ini eh gan lah mee dat awal tu dah sah. Ini mee golo dina atara Facebook ke relationship ke gihila tiennah. Relationship ke ni sama. Mana dengannya kita kan check kalau dia na. Ini metana di, api hamu mana dengan orang ni kadaya tamai, me pirimidarua saha me gayanudarua. Dengan nama Pradeshan deka ke inne meeta kaling egollo dengna hambelawat nha dengna dekalat nha. Ini me bihre mengulangi Facebook ke chat teka kehilat dia na. Ini passe phone number suamaru kerjena hati. Ini phone neke mengullo khatak kerjena tiada dia na. Ini orang ohhama dawasak tamai me pirimidarua halat dia na me gayanudarua. Hadwak dengna kehila. Ini megan dorwa di la na, eh mana kata megan dorwa ke statement dorlatan mana kata kata utar dorlatan. Anu, ayat kena phone neka bima betul na. Ini ita passe gamu kila hita hita je, ini timba betul teka mana call lekak ganda beri una kila. Ini me pirmi dorwa hita la diye, ne eh gan dorwa. Mona hari amana apa nisa, tamai kata kere nette kila. Meeta kali megolod enna dekala na, hundar matagat dia ganda. Amana apa nisa, tamai phone neka timba ita passe kata kere nha kila. Mohu siye dewi hani kerjanya tiennah. Ti meka awasan awat langkai sidda unda dek langkai menurut orang hunka prasna tiennah. Udda mana rata arthika takte me wakai hunka prasna tiennah kute. Me wakai prasna netu amat neve. Iti metana di takshane te berarti kia andat meh mukod awur tu dekak pidra. Awur dekah mar kita asan nakalya tapi hamam lockdown ni kiti gejder iti pasal larla tipenah. Iti an e wakai velawat me ti me zoom takshane tamai hamotama atadunne. Iti tuition classes Anda pula sekolah silabus kau kerana ke anda pula, saya hamad ya, mas zoom classes hara, tamai siddhu ni, mereka langkai vitran ni, mulu loko mas siddhu ni dia tamai mereka, anna eva ke, takshane bawa itu kerana kote, mereka ke dewal pawa siddhu ni, mereka langkai siddhu ni dia, dewi ni ke India siddhu ni dia, mereka itu mama nam gam kian ni, nah India kila ni kangi teti agan ni, awur tu dah hatar raka gianu darui, ini zoom classes patang gatay, ini amma itu tay, lama itu phone ni kah karan dina, smartphone ni kah karan dina, ini mereka zoom app kah, hamad akmu ke install kalla dini.
ඉතින් අම්මයි තාත්තයි කල්පනා කරනවා දැන් හැමදාම ළමයා ෆෝන් එකේ තමයි ඉන්නේ. ඉතින් අම්මයි තාත්තයි ඇත්තටම හිතලා තියෙන්නේ මුලදී මේ දරුවා Zoom classes වල තමයි ඉන්නේ කියලා. ඉතින් මෙහෙම කාලය ගත වෙලා ගියන් ඉතින් අම්මටයි තාත්තටයි පොඩි සතුටකුත් තියෙනවා. මොකද දුව කොයි වෙලාවෙත් ඉගෙන ගන්නවා Zoom class එක ඉගෙන ගන්නවා කියලා තමයි අම්මයි තාත්තයි හිතාගෙන ඉඳලා තියෙන්නේ. එක දවසක් රෑ අම්මා රෑ එකට විතර නැගිටිනවා. නැගිටලා අම්මා වොෂ්රූම් එකට ගිහිල්ලා ආයේ එනවා කාමරයට. ඊට පස්සේ දුවගේ කාමරේ මොනවා හරි ශබ්දයක් ඇහෙනවා. ඉතින් මේ වගේ ශබ්දයක් ඇහෙනකොට අම්මා බලන වෙලාව රෑ එකයි නැත්නම් පාන්දර එකයි. ඉතින් පාන්දර එකට දුව මොන අවුරුදු 17 මේ දරුවා මොනවද කරන්නේ කියලා දුවගේ කාමරය ඇරලා බලනකොට ස්මාර්ට් ෆෝන් එක ඔන් කරලා තියාගෙන මම මේ කතා කරන්නේ අවුරුදු 14ක දරුවෙක් ගැන ස්මාර්ට් ෆෝන් එක ඉස්සරහා ඇය නිර්වත්ව හිටගෙන ඉන්නවා. අම්මට දැක්ක ගමන් කර කියාගෙන මොනවද කරන්නේ කියලා තේරෙන්නේ නැහැ. වහාම එතනට ගිහිල්ලා මේ ස්මාර්ට් ෆෝන් එක ඔෆ් කරලා දාලා ඊට පස්සේ අහන ඔයා මොනවද මේ කරන්නේ? පාන්දර එකට මේ විදිහට කාත් එක්කද මේ විදිහට කතා කරන්නේ කියලා ඊට පස්සේ තමයි ඒ දරුවා හැම දෙයක්ම වගේ කියන්න පටන් ගන්නේ. Zoom classes දවසට පැය 2යි 3යි 4යි මේ හැම දෙයක්ම ඉවර වුණාට පස්සේ මේ දරුවත් මුහුණු පොත නැත්තම් Facebook එකට ගිහිලා දිනා. Facebook එකේ එක එක profile හැම දෙයක්ම ගේ search කරගෙන ඉඳලා දිනා. අන්න එහෙම profile search කරගෙන යනකොට එක profile picture එකක් දැකලා දිනා. ලස්සන තරුණයෙක්ගේ profile picture එකක් දාලා. ඉතින් ඇය ඒකට friend request එකක් දාලා දිනා. මේ දරුවම තමයි දාලා තියෙන friend request එකක්. ඉතින් ඒ පුද්ගලයා ඊළඟ පැය භාගය ඇතුළත මේ friend request එක accept කරලා දිනා. ඊට පස්සේ දෙන්නම කතා බහ කරන්න පටන් අරගෙන තිනවා. ඉතින් මේ විදිහට කතා බහ කරගෙන ටික කාලයක් ගියාට පස්සේ මේගොල්ලෝ අනවශ්‍ය දේවල් හැම දෙයක්ම වගේ කතා කරලා දිනවා. මේගොල්ලෝ දෙන්නගේ නිර්වචාරූප මේගොල්ලෝ දෙන්නට දෙන්න එවලා තිනවා. ඊට පස්සේ ෆෝන් නම්බර්ස් හුවමාරු කරගෙන තිනවා. WhatsApp එක හරහා මේගොල්ලෝ වීඩියෝ කෝල් වලින් රැතිස්සේ කතා කරගෙන ඉඳලා තිනවා. ඒ විතරක් නෙවෙයි නිර්වත්ව දෙන්නම කතා කරගෙන ඉඳලා තිනවා WhatsApp එක හරහා. ඉතින් මෙහෙම කාලයක් ගියාට පස්සේ තමයි වාසනාවට ඒ දරුවගේ අම්මා දකින්නේ. ඒ වගේම මේ දරුවා තවදුරටත් කියනවා මුලදී මේ විදිහට මම නිර්වත් ඡායාරූප එව්වා, නිර්වත් වීඩියෝස් අපි දෙන්න චෙක් කරා. හැබැයි ඒ පුද්ගලයා මේ හැම දෙයක්ම රෙකෝඩ් කරලා තියාගෙන ඉඳලා තිනවා. මේ ඡායාරූප හැම දෙයක්ම සේව් කරගෙන ඉඳලා තිනවා. ඉතින් යන්න මට කරන්න දෙයක් නැහැ. ඔහු කියන හැම දෙයක්ම මට කරන්න ඕන වුණා. මොකද එහෙම කරේ නැත්තම් මේ හැම දෙයක්ම අන්තර්ජාලයට මුදා හරිනවා කියලා ඔහු මට බ්ලැක්මේල් කරා. ඉතින් අවසානයේදී මට කර කියා ගන්න කිසිම දෙයක් නැහැ. ඔහු කියන හැම දෙයකටම මට ඕකේ කියන්න වුණා. අන්න ඒ හේතුව හින්දා තමයි රාතිස්සේ මේ විදිහට නිර්වත් වීඩියෝස් නැත්තම් නිර්වත් විදිහට අපි දෙන්න චෙක් කරන්න පටන් ගත්තේ කියලා. මේ හැම දෙයක්ම අවුරුදු 14ක ගෑනු දරුවෙකුට සිද්ධ වුණ දෙයක්. ඉතින් අම්මයි තාත්තයි දෙපාරක් හිතුවේ නැහැ කෙලින්ම ගියා පොලිස් ස්ථානෙට. ගිහිල්ලා පැමිණිලා දැම්මා මේ වගේ සිද්ධියක් සිද්ධ වුණා කියලා. ඊට පස්සේ පොලිසිය පරීක්ෂණ පටන් ගන්නවා. මුලදී බලන්නේ මේ Facebook profile එක. මේක 100%ක් fake Facebook profile එකක්. ඔහුගේ ඇත්ත ඡායාරූපය නෙවෙයි දාලා තියෙන්නේ. ඉතින් මේ ගෑනු දරුවට දන්නේ නැතුව ලස්සන profile picture එකක් කවුරු හරි එක්කෙනෙක්ගේ profile picture එකක් නළුවෙක් වෙන්න පුළුවන් නැත්නම් කවුරු හරි එක්කෙනෙක්ගේ profile picture එකක් දාලා ඉතින් මේ ගෑනු දරුවා හිතලා තියෙන්නේ ඇත්තටම මේ profile picture එකට අයිතිකාරයා තමයි මේ profile එක handle කරන්නේ කියලා. හැබැයි නැහැ. වෙන පුද්ගලයෙක් තමයි බොරු profile picture එකක් දාගෙන ඉඳලා තියෙන්නේ. ඉතින් ඒක දන්නේ නැතුව අය request එකක් දාලා තිනවා. ඊට පස්සේ පොලිසිය මේගොල්ලෝ දෙන්න ෆෝන් නම්බර්ස් හුවමාරු කරගෙන ඉඳලා තිනවා. ඉතින් ඒ ෆෝන් නම්බර් එක ට්‍රැක් කරනවා. ෆෝන් නම්බර් එක ට්‍රැක් කරලා බලනකොට තමයි තේරෙලා තියෙන්නේ මේ පුද්ගලයාගේ පසුබිම හොයලා බලනකොට හොඳට ඉගෙනගත්ත පුද්ගලෙක්. මාස්ටර්ස් ඩිග්‍රී එකක් පවා කරලා තිනවා. ඒ විතරක් නෙවෙයි. හොඳ ආයතනයක හොඳ කළමනාකාර පොසිෂන් එක නැත්තම් තනතුරක වැඩ කරන පුද්ගලෙක්. ඔහු බඳලා ඔහුටත් ළමයෙක් ඉන්නවා. ඉතින් ඔහු තමයි මේ අවුරුදු 14ක ගෑනු දරුවත් එක්ක මේ විදිහට චෙක් කරගෙන ඉඳලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඔහු සූක්ෂම ලෙස ඔහුගේ මූණ කිසිම තැනක පෙන්වලා නැහැ. වීඩියෝ කෝල් එක පවා ඔහුගේ මූණ පෙන්වලා නැහැ. ඒ ගෑනු දරුවගේ මූණ විතරයි මොහු බලලා තියෙන්නේ. ඉතින් ඒ ගෑනු දරුවා අවසානයේ තෙක්ම හිතලා තියෙන්නේ මේ ප්‍රොෆයිල් පිච්චර් එකේ ඉන්න පුද්ගලයා තමයි මොහු කියලා. හැබැයි නැහැ. ඊට පස්සේ ඔහුගේ පසුබිම තවදුරටත් හොයාගෙන යනකොට තමයි තේරිලා තියෙන්නේ ඔහු සාමාන්‍ය පුද්ගලෙක් නෙවෙයි කියන එක. හැබැයි පොලිසිය වහාම අත්අඩංගුවට ගන්නවා. ඔහුගේ අතේ ජංගම දුරකථන දෙකක් තිබිලා දෙනවා. ස්මාර්ට් ෆෝන් දෙකක් තිබිලා දෙනවා. එකක් ගෙදරට නිකන් පාවිච්චි කරන්න, එකක් මේ වගේ හොර වැඩ කරන්න. ඉතින් ඒ ස්මාර්ට් ෆෝන් එක අරගෙන පොලිසිය චෙක් කරලා බලනකොට තමයි තේරිලා තියෙන්නේ මේ අවුරුදු 14 ගෑනු දරුවා විතරක් නෙවෙයි. මේ වගේ ගෑනු ළමයි
200කගේ වීඩියෝ සහ ඡායාරූප ඒ ෆෝන් එකේ තිබිලා තියෙනවා කියලා මේ හැම දෙයක්ම ඉස්කෝලේ යන ළමයිව තමයි ටාගට් කරගෙන තින්නේ මේ ගෑනු ළමයි 200ම පාසල් යන ළමයි මේ ගෑනු ළමයි 200ම Zoom class එක හරහා ඉගෙන ගන්න ළමයි විශේෂයෙන්ම උ ටාගට් කරගෙන ඉඳලා තින්නේ ඉතින් මේ කාලේ වෙනකොට පාසල් ළමුන් හැමෝම වගේ පැය 24ම ස්මාර්ට්ෆෝන් එක අතේ තියාගෙන ඉන්නවා ඉතින් කරන්න දෙයක් නැහැ ඒගොල්ලන්ගේ Zoom classes වල Zoom teaching හැම දෙයක්ම වගේ මේකේ තමයි සිද්ධ වෙන්නේ ඉතින් මේක හින්දාම තමයි ඔහු මේ දේ ටාගට් කරලා තියෙන්නේ තව පොඩ්ඩක් මිස් වෙලා තිබ්බා නම් එහෙම ඒ ගෑනු ළමයි 200ගෙම ජීවිතේ අනතුරේ ඔහු මේ හැම දෙයක්ම අන්තර්ජාලයේ මුදා හැරලා තිබ්බා නම් එහෙම ඒ ගෑනු ළමයි 200ම සියදිවි හානි කරගන්න ඕනේ ඒ තරම් වීඩියෝස් තිබිලා දෙනවා ඉතින් වාසනාවට මේ ගෑනු ළමයි 200ගේ සහ මේ අවුරුදු 14 ගෑනු දරුවගේ ජීවිතේ බේරුණා. ඉතින් මොහු කරපු මේ හැම දෙයකම මේ වෙනකොට නඩු දාලා දෙනවා. ඉතින් ඔහුට මොන වගේ දඬුවමක් හම්බෙයිද කියන එක ඉවසලා තමයි බලන්න ඕනේ. මොකද මේකත් ගිය සතියේ සිද්ධ වුණ සිද්ධියක් තමයි. ඉතින් මේකෙදි අපි හැමෝම දැනගන්න ඕන එක දෙයක් තමයි විශේෂයෙන්ම දෙමව්පියව හැටියට ළමයිට ස්මාර්ට්ෆෝන් දෙන එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ස්මාර්ට්ෆෝන් දුන්නත් ඔයගොල්ලන්ට ඕන තරම් ඇප්ලිකේෂන්ස් තියෙනවා. නිකන් ගිහිල්ලා බලන්න Android Store එකේ වෙන්න පුළුවන්, iPhone Store එකේ වෙන්න පුළුවන්. ඕන තරම් ඇප්ලිකේෂන්ස් තියෙනවා ළමයා මොනවද කරන්නේ කියන එක ඔයාගේ ෆෝන් එක හරහා බලාගන්න පුළුවන්. ඒ වගේම ළමයාගේ ෆෝන් එක ඔන් කරන්නත් ඔෆ් කරන්නත් මේ හැම දෙයක්ම ඔයාගේ ෆෝන් එක හරහා හසුරවන්න පුළුවන්. මේවට ඕන තරම් ඇප්ලිකේෂන්ස් තියෙනවා. ඉතින් මේ වගේ ළමයාට ෆෝන් එකක් දෙන එක කිසිම වැරද්දක් නැහැ. මොකද අනිවාර්යෙන් දැන් තියෙන කාලයත් එක්ක මේ Zoom තාක්ෂණය වෙන්න පුළුවන්, වීඩියෝ තාක්ෂණය වෙන්න පුළුවන්. මේ හරහා අනිවාර්යෙන් ළමයා ඉගෙන ගන්න ඕනේ. ඒකේ කතා දෙකක් නැහැ. හැබැයි මේ ක්ලාසස් නැත්තම් මේ ඉගෙනීම් කටයුතු ඉවර වුණාට පස්සේ ළමයා මොනවද කරන්නේ කියන එක අපි අනිවාර්යෙන් බලන්න ඕනේ. ඉතින් ඒකටම කියලා ඇප්ලිකේෂන්ස් ලක්ෂ ගණන් දහස් ගණන් තියෙනවා. ඉතින් නිකන් Google එකේ සර්ච් කරලා බලුවොත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මොනවද හොඳ කියලා. ඒකේ හැම එකෙම රිවියුස් තියෙනවා. මේ හැම දෙයක්ම බලලා හොඳ ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ළමයාට ෆෝන් එක දෙනකොට ඒ ඇප්ලිකේෂන් එක හරහා, ඒ කියන්නේ ළමයාගේ ෆෝන් එක ඔයාගේ පාලනයේ කොයි වෙලාවෙත් තියාගන්න. ඒ වගේම හුඟක් මේ Facebook fake profile ඕන තරම් තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම පාසල් යන දරුවන්ට, විශේෂයෙන්ම ගෑනු ළමයිට අනන්තවත් ඔයගොල්ලන්ට Facebook එකේ friend request එයි. ඉතින් මේ වගේ එනකොට නිකන් ගිහිල්ලා බලන්න එයාගේ mutual friend list එකේ කවුරු හරි ඔයාගේ දන්න කෙනෙක් ඉන්නවාද කියලා. එහෙම නැත්තම් බොහෝ දුරට ඔයාව ටාගට් කරගෙන තමයි ඒ Facebook profile එකෙන් ඔයාට request එකක් එන්නත් ඇත්තේ. ඒ වගේම මේ profile එක ඇතුළට ගිහිල්ලා බලන්න සාමාන්‍ය fake profile එකක් නම් එහෙම ඕනනම් photos 4ක් 5ක් upload කරලා ඇති. වැඩිය use කරන්න නැතුව ඇති. අන්න ඒ වගේ වැඩියම use කරන්න නැත්තම් ඒක බොහෝ දුරට fake profile එකක් තමයි වෙන්න ඕනේ. original profile එකක් නම් ඉඳලා හිටලා හරි photo එකක් නැත්තම් ඡායාරූපයක් දානවා, කොහේ හරි check in එකක් දානවා. ඒ වගේ දේවල් සාමාන්‍ය සිද්ධ වෙනවානේ. හැබැයි fake profile එකේ යන්නේ ඒ වගේ දේවල් නැහැ. චාර රූප හතරක් පහක් සමහර විට දෙකයි තියෙන ප්‍රොෆයිල් පිච් එකයි කවර් ඉමේජ් එකයි කිසිම දෙයක් ෂෙයා කරලා නැහැ. අන්න ඒ වගේ තියනවා නම් බොහෝ දුරට ෆේක් ප්‍රොෆයිල් එකක් තමයි. මේ වගේ ෆේක් ප්‍රොෆයිල් වලින් ඔයගොල්ලන්ට රික්වෙස්ට් ආවා කියලා කියන්නේ ඔයගොල්ලන්ගේ ජීවිතේ අනතුරේ පුළුවන් තරම් මම දිගින් දිගටම කියන දේක් තමයි. එහෙම ආවා නම් එහෙම බ්ලොක් කරලා දාන්න. ඔයාගේ මියුචුවල් ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ ඉන්නවා වුණත් තවදුරටත් හොයලා බලලා ඇක්සෙප්ට් කරන්න. ඉතින් ඒ පරිවිඩයත් එක්ක මේ වීඩියෝ එක ඉවර කරගන්න. ඉතින් සිංහධර්ම channel එකට subscribe කරන්න. මේ වගේ හොඳ හොඳ වෙනස් video වීඩියෝස් අරගෙන අපි ඉස්සරහටත් එනවා. ඒකෙන් එහා පැත්තේ තියෙන bell icon එකක් click කරන්න. සුබ දවසක්.